Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the... සුබ දවසක් සියලු දෙනාට. දිනුම YouTube නාලිකාව නරඹන සියලු දෙනාට. ඉතින් මේ ලංකාවේ දැන් මේ වාහන සම්බන්ධව ඇතිලා තියෙන තත්ත්වේ කෙටියෙන් අපි විග්‍රහ කළොත් මිනිස්සු ජීවත් වෙලා මැරෙන ටිකට විඳවනවා කවුරුත් ආසයි සැපවත් ජීවිතයකට. ඉතින් මේ මිනිසුන්ගේ හීනයක් තමයි ආස කරන වාහනයක් කියන්නේ. වත්පොහසකම් තියෙන මිනිසුන්ට අවුලක් නැහැ. ඒ දුප්පත් මිනිසුන් මධ්‍යම පාන්තික මිනිසටත් තියෙන ආසාව තමයි Tamanට කියලා ගෙයක් දොරක් වාහනයක් කියන්නේ. ඉතින් මේ මිනිස්සු ඉපදිලා මැරෙන ටිකට විඳවනවා වෙනුවට විඳින්න පුළුවන් ආර්ථික රටාවක් දැන් මේ ලංකාවේ නැහැ. ඕකට දේශපාලනය වගේ මහ ජනතාවත් වගේ කියන්න ඕන. නොටිනා මිලකට වාහන විකුණලා මිනිස්සුන්ගේ හීන මරනවා. වාහන ගෙන්නන්න නැතුව මිනිස්සුන්ගේ හීන මරනවා. පාලන මිලක් දාන්න නැතුව මිනිස්සුන්ගේ හීන මරනවා. මේ ඔක්කොම කරන්නේ පොඩි මිනිහා නැකිරිනවට තියෙන ඊර්ෂ්‍යාව කුහකකම නිසා අපි විතරක් සැපෙන් හිටියම ඇති කියන ආත්මාර්ථකාමී හැඟීම නිසා කරන කලට පව් මිහිරියසේ විදින කලට දුක් දැඩිව ගිනිසේ. හැමදාම වසන්තේ නෑ ඊරුදු මාර්තුවා වගේ කලකම් පළ දෙනවා බලන් හිමු. නෝටිනා ගණන් වලට වාහන නම් ගන්න එපා. මේ ඔක්කොම ජාවාරම් තමයි. ඉතින් ලංකාවේ දැන් මේ වාහන මාකට් එක ඇති වෙලා තියෙන තාත්තේ මේකට ආණ්ඩුව සමහර මිනිස්සු සමහර පාලනය කරන අය වාහන ගෙන්නන අය සියලු දෙනාම වාග් කියන්න වෙලා තියෙනවා. මේ දැන් ඇතිලා තියෙන තාත්තේට තාමත් හරි පිළිතුරක් නැතුව මිනිසුන්ගේ වාහනයක් ගන්න තියෙන හීනය හමුවම මේ මරා දාන එක තමයි තවමත් කරමින් යන්නේ. දැන් අපි ආණ්ඩුවක් අලුතෙන් පත් කරගත්ත. නමුත් ඒගොල්ලන්ගෙත් ලොකු උමනාවක් පේන්නේ නැහැ මේ වාහන සම්බන්ධව සහ කලින් කියපු පොරොන්දු ඉෂ්ට කරන දේවල් සම්බන්ධව. කලින් ඉන්නකොට එහෙම තමයි කරන්න ගියම මෙහෙම තමයි වගේ එකක් තමයි වෙලා තියෙන්නේ. ඉතින් අපි බලන් ඉමු මොකද වෙන්නේ කියලා. අපිට ඉතින් බලන් ඉන්න විතරයි සිද්ධ වෙලා තියෙන්නේ. ඉස්සරහට අපි හොඳ දෙයක් වෙයි කියලා හිතනවා. එහෙනම් සුබ දවසක් සියලු දෙනාට.